මං කතා කරපු දෙයක් එක්ක උදේට මොනවද තියෙන්නේ කතා කරන්න අදහසක් තියෙනවද කියලා ඒ කතා කරන්න මේ මහින්නම් කියන්නේ ඊට පස්සේ අපි කතා කරමු කියලා. ඔව් ඉස්සලා දැන් මම ඉස්සලා මුලින්ම කියන්නම් දැන් අපි මේ සාකච්ඡාව කරන්න ඇයි මොකද්ද තියෙන ඇති වෙන හේතුව කියන එක මේ සාකච්ඡාව මම හිතන්නේ අපි එක එක විදිහට එක එක වෙලාවල් වල දැන් ඔය මහේන්ද්‍රන් මුලින් කියපු එක වගේම දැන් අජිත් ඔය සම්බන්ධ වෙලාවෙන් කරපුවත් එක ගොඩක් අපි කතා බහ කරලා තියෙනවා මේ මෑතකම ආසන්නම හේතුව උනේ දැන් මේ ලංකාවේ වෙන අරගලයේ සම්බන්ධයෙන් ඒකත් එක්ක ඔක ආවේ අදහසාවේ ගෝල් පේස් එකේ කියන්නේ ගෝටා ගෝ හෝම් එකට කඳුරට නැත්තම් වතු කරේ නියෝජනය කරමුනුත් කුටියක් වගේ එකක් හදලා ඒකේ යම් කිසි විශේෂ හඬක් වොයිස් එකක් ගේන්න පුළුවන්ද දැන් බැරි වුණ එක කෙසේ වෙතත් ඉස්සරහට එහෙම දෙයක් වෙනවා නම් එහෙම පුළුවන්ද කිය. එහෙම කරන්න පුළුවන්ද කියන කාරණය ඒක තියන්නේ ඒක තියා දේශපාලන වැදගත්කමක් තියෙන නිසා සහ ඒක කළ යුතු දෙයක් නිසා කියන කාරණේ පදනම් කරගෙන තමයි ඕක මේක අපිට කතා කරන්න මූලික හේතුනේ. හැබැයි ඊට කලිනුත් මේ ගැටලුව එදා ඉඳන් අද වෙනකන් එහෙමම තියෙනවා මේ පුළු තව සංකීර්ණ වෙලා තියෙනවා මිස කඩු වෙලා නැහැ මේ ගැන කතා කරන්න. එතකොට මම හිතන්නේ මගේ අදහස මේකේ වෙන්නේ මෙතන මේ සිද්ධිය දැන් ලංකාවම මුළු ලංකාවම ගත්තොත් පොදු අර්බුදයක ඉන්නවා ගැටලුවක ඉන්නවා. ඒ ගැටලුව එක පැත්තකින් හැමතැනම නියෝජනය වෙනවා එක එක විදිහට කතා වෙනවා. ඒ කතා වෙන අතරේ ඒ ප්‍රධාන ගැටලුවට විශේෂයෙන්ම වතුකරේ ගැටලුව තවත් විශේෂ එකක් විදිහට පාවිච්චි කරලා මේකට මේ අරගලයට සම්බන්ධ කරන්න තියෙන ඒ කියන්නේ සම්බන්ධ වෙලා නැහැ මගේ අදහස. ඒ කියන්නේ විශේෂ දෙයක් විශේෂ එකක් විදිහට සම්බන්ධ වෙලා නැහැ. ඒකට එක හේතුවක් තමයි දැන් අපි අවුරුදු 73ක් කාලය තුල දැන් මේ වෙච්ච දේශපාලන වෙනස්කම් වලින් මේ සැරේ තමයි හරියට මේ අරගලයේ තමයි මේ 73කින් පස්සේ මේ අලුත්ම පාන්නේ අරගලයක් විදිහට ආවේ. එතකොට ඒක රටක් එතකොට ඒකේ මොකද්ද ප්‍රධාන කාරණේ මේ පවුල් පැලැන්තිය රාජපක්ෂ පාලනය ඔය කියන එවුවා තමයි මේ එපා වෙලා මෙවුවා කරේ. එතකොට මෙන්න මේ වගේ එකක් මම හිතන්නේ වතුකරේටදනේ වතුකරේ එක රටක් විදිහට සැලකුවොත් වතුකරේ ඔය ප්‍රශ්නෙම තියෙනවා. හැබැයි ඒක වතුකරේ මිනිස්සු තේරුම් අරගෙන ඒකට විරුද්ධව ෆයිට් කරන්නේ නැහැ. ඒ කියන්නේ දැන් අපි දන්න ඉතිහාසයේ ඉඳලා තොණ්ඩමන්ගේ පුතා ඉස්සරලම මහ තොණ්ඩමන් ඊට පස්සේ තොණ්ඩමෙන් දැන් තොණ්ඩමල්ලා 3 දෙනෙක් අපි දන්න කාලය ඇතුලේ මුළු වතුකරේම පාලනය කරනවා මහින්ද රාජපක්ෂලා වගේ. එතකොට වතුකරේ ජනතාව නිදහස් කර ගන්න ඕන නම් අංක 1ට නිදහස් වෙන්න ඕනේ මේ කට්ටියගෙන් නිදහස් වෙන්න ඕනේ වතුකරේ දේශපාලනේ. එතකොට ඒකට ලංකාවේ දැන් මහින්ද මේ තොණ්ඩමල්ලට විරුද්ධව ඉන්නවා කට්ටියක්. ඒගොල්ලොත් දැන් අර මහින්දලයි සජිතුයි මහින්දලයි රණිලුයි වගේ තමයි ඒ කට්ටියත් වතුකරේ ඉන්න අය. එතකොට මෙන්න මේකට විකල්පයක් විදිහට මේ අරගලයට ඒක එකතු කරන්න පුළුවන් වුණොත් ඒක ලොකු මේ මික්ස් එකක් කරන්න පුළුවන්. මේ අරගලයට ඒක එකතු කරන්න ඕනේ. මේක දැන් මොකද ජීවන් තොණ්ඩමල්ලට මේ රණිල්ලට chance එක දෙන්නේ නැත්නම් උන්ට chance එක දෙන්න ඕනෙත් නැහැ. මෙන්න මේක කොහොමද දේශපාලන අර්ථය? අර අනිත් කතන්දර මට නම් එච්චර මේ එවුව ඒ කියන්නේ ඒක වැදගත්. ඒ කියන්නේ ඔය අනිත් එවුව ඒක මේ මොහොතේ දේශපාලනය කරනවා නම් සහ ටිකක් විකල්ප දේශපාලනයක් කරනවා නම් මෙන්න මෙතනින් පටන් ගන්න පුළුවන්ද කියන එක අපිට කියන්න බෑ. හැබැයි ඔයාලා ඒක මහෙන් සහෝදරවරු සියල්ලම තමයි ඒකට මූලිකත්වයේ ඉතින් ගත්තොත් අපේ පැති වලින් අපිට පුළුවන් තව සහයෝගය මේවා කරන්නනේ. ඔව් සාදරයා සාදරගේ අදහස තමයි වැදගත්ම අදහස. ඒ මට තියෙන්නේ ඇත්තටම එතන තමයි අපේ ෆයිට් එක නිතරම තියෙන්නේ. අර තොණ්ඩමාණ්ඩලාගෙන් ගැලවිලා විකල්ප දේශපාලන ක්‍රියාවලියට
සඳුකර ජනතාව කොහොමද එකතු කරගන්නේ කියන කාරණාව. ඒක ඇත්තටම වැදගත්ම දේශපාලන ක්‍රියාවක් විදිහට අපිට ඉදිරියට ගෙනියන්න ඕනේ. මේකට මොන ක්‍රියාමාර්ගයද අපි යොදන්නේ කියන එක කාරණාවක්. එවැනි එක තමයි මේ මේ අරගලයත් එක්ක ඒක සම්බන්ධ කරන වැඩ. පළවෙනි එක උද්‍යාස අධ්‍යයනය කියපු අර අරගල භූමියේදී අපිට එකතු වෙලා අර කුඩාරමක් අදාගෙන එයාට නගන්න පුළුවන් කියන එක වැදගත් වෙනවා. දැන් අද තියෙන තත්ත්වයන් උඩ ඒක පොඩ්ඩක් අපහසු තත්ත්වයකට පත් වෙලා තියෙනවා. අර අරගල භූමියේ දැනට තියෙන මේ පවතින තත්ත්වයක් එක්ක දැන් අර අරගල භූමිය කියන්නේ දැන් අර පොඩ්ඩක් අවුල් වෙලා දැන් ඊළඟ පියවර මොකද කියලා මේ තෝරා ගැනීමේ ගැටලුවක් අවිල දෙනවා. අද අන්දවත අපි සාකච්ඡා ඉඳලා ආවේ දැන් එතන තියෙන තත්ත්වයක් එක්ක ඒක තීරණය වෙන්නේ දැන් ඉදිරියේදී වෙන දෙකත් එක්ක අපි try කරනවා. එහෙම ඉදිරියේදී ඒක දිනු වෙනවා නම් එතනට යන්න පුළුවන් තත්ත්වයක් තියෙනවා. ඒක අපි ඉදිරියේ තමයි කියන්න පුළුවන් වෙන්නේ. එතන අනිද්දාට එතන වෙන දේවල්ත් එක්ක දැන් මේ ආණ්ඩුව පැත්තේ ගන්න මර්ධනයත් එක්ක පොඩි අවුලක් වෙලා තියෙනවා. මේ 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 අරගලයේ ස්වභාවය ඉදිරි දවස්වල කොහොමද මේ වෙනස් වෙන්නේ කියන කාරණාව. දැන් මේ මර්ධනය කියලා කියන්නේ දැන් ලොකු ඒගොල්ලෝ මේ සරසුම්ගතව ඉදිරියට අරන් යන තත්ත්වයක් කියන්නේ. දැන් අර අරගල භූමියේ තත්ත්වය එහෙමයි කියන්නේ. ඒක ඒ ගැන අපි ඉදිරියේදී මේ සහෝදරන්ට දෙනවත් කරන්න කොහොමද ඒක කරන්න පුළුවන් කියන්නේ. ඒ ඊට පස්සේ තමයි ඊට පස්සේ තියෙන්නේ අර උද්‍යාසාදරය මතු කරපු අර පළවෙනි දේශපාලන වැඩසටහන නැත්නම් දේශපාලන ක්‍රියාව අපි ඉන්නවා එතන. අපිට කොහොමද ඒක මෙදියත් වෙන්න පුළුවන් කියන එකේ පළවෙනි කාරණාව තමයි අර ජනතාව විශේෂම කඳුකර ජනතාව පෙළගැසීමේ වැඩපිළිවෙල. ඒක ලොකු වැඩක් මේ මේ අවුරුදු 70 පුරාම ඉන්දාසුවට පස්සේ කඳුකරේ මේ මේ පැත්තේ තියපු වගේම කඳුකරේ ජනතාව අර උත්සව සමිති දේශපාලනයත් එක්ක බැඳිලා විශේෂයෙන්ම රොණ්ඩමාන්ලාගේ අර පවුල් ආධිපත්‍යයට බැඳිලා ඉන්න ඒක වෙනසුණාට ඒක නැවත වෙනත් විදිහට ඒ තලයේ තමයි තියෙන්නේ. ඒකට අපිට තියෙන්නේ අර දේශපාලන සටනක් තියෙනවා එතන. ඒක විදිහට ගෙනියන්න අපි සූදානම්. අපිට ඔගොල්ලෝගේ පැත්තේ කරන්න පුළුවන් මෙදයක් වීම කොහක්ද කියලා කිව්වොත් අපි අර විකල්ප නායකත්වයක් ගොඩනැගීම ඒ වගේ විකල්ප දේශපාලනයක් ගොඩනැගීම ඒ වගේම ඒකට තමයි අපි දේශපාලන පැත්තේ දේශපාලන පක්ෂයක් විදිහට දේශපාලන පක්ෂයක් විදිහට මෙදයක් දෙන එක එකක් කරගෙන යාමේදී අනිත් පැත්තේ තමයි අර සමාජ සාධාරණත්ව උදෙසා සඳහන් ව්‍යාපාරය මගින් සමාජ සාධාරණත්ව වෙනුවෙන් සටන් කිරීම හා ප්‍රාමාර්ග ගැනීමේ වැඩපිළිවෙල දෙනටත් අරන් යනවා. ඒක ඒක තමයි අර මම ඉස්සරම් මතු කරා වගේ ඉඩම්සා නිවාසයිත්‍ය කියන එකේ අපි ගන්නෙ මේගොල්ලෝ එතන නැහැ. මේගොල්ලෝ එතන නැහැ. ඒ ජනතාවට ඉඩම්සා නිවාසයිත්‍ය ලබා දෙන්න ඕනේ කියන අර පදනමෙන් මේගොල්ලන්ගේ දේශපාලන නැහැ. එතකොට ඒක මූලික කරගෙන අර ජනතාව පෙළගැසීමේ වැඩපිළිවෙලක් අපිට යන්න පුළුවන් කියලා අපි විශ්වාස කරනවා. ඊට අමතරව වෙන කෙට්ටු කියනවා. ඒගොල්ලෝ සගදරන්ගේ අර අදහස මෙදයක් වීම කොහොමද කරන්න පුළුවන් කියලා කිව්වොත් අටනින් අපි ඉන්නවා. අරගොල්ලොන්ට එරෙහිව විකල්ප දේශපාලන නායකත්වයක් ලබා දෙන්න ඕනේ, ඒක ගොඩනගන්න ඕනේ කියන තැනින් පක්ෂයක් විදිහට හා සමාජ මේ පෞද්ගල ව්‍යාපාරයටත් අපේ වැඩපිළිවෙල එතන තියෙන්නේ. සගදරන්ගේ පැත්තේ මොනවද කරන්න පුළුවන්, කොහොමද මෙදයක් වෙන්න පුළුවන් කියලා කියුවොත් අපිට පුළුවන් එතනින් ඒ සාකච්ඡාව ඉදිරියට ගෙනියන්න. එතකොට මේ අපි මේ වෙලාවේ මේ වෙලාව මං හිතන්නේ මට තේරෙන විදිහට මේ මගේ සහ මම ඉන්න මේ පොලිටිකල් මේකත් එක්ක ගත්තාම මට තේරෙන විදිය තමයි මේ වෙලාවට මේ එහෙම ප්ලෑන් ගහන්න බෑ. මෙතනින් එහාට අපි බලමු එක ජාතියක් වෙන්න. ඒකට ප්ලෑන් කරමු. එක ජාතිය මිනිස් ජාතියක් වෙලා මේ රට කොහොමද මේ මේ අපි එතකොට ඔය මේ මේ කඳු කරානම් මනම් ඔය කැලියෙන්නේ නැහැ. මිනිස් ජාතියක් වෙන්න අපි කොහොමද මොනවද කරන්න ඕන කියන එකත් එක්ක තමයි මේ ප්ලෑන් කරන්න ඕන. ඔය දේශපාලන පක්ෂ නම් මනම් ඔව්ව මේ මේ එව්ව ගොඩක්කල් තියෙන්නේ නැහැ සහෝදර. මේක වෙන්නේ සමාජ පරිවර්තනයක්. හරිද?
මේ සමාජ පරිවර්තනයට මේ දේශපාලන පක්ෂ වලින් මුක්කු ගහලා මුක්කු කරන්න බෑ. ඒ ඔක්කොම යට වෙනවා. මේ අඩුම ගන්න රනිල්ටවත් බෑ දැන් දරන්න ඉන්න. දැන් බලන්න ඔහෙට අනිද්දා තව උන ලබන පස්වෙන්ද වෙනකොට බලන්න මොකද වෙන්නේ කියලා. ඒ වගේ තත්ත්වයක් තියෙන්නේ. ඉතින් එතකොට මේ අපි මේ ආපහු මේ ಜಾති අනම්මනම් මේ සුවිශේෂී එකක් නැතුව අලුත් ජාතියක් හදන්න ලෑස්ති වෙමු. ඒකට අවශ්‍ය මේ ඒකට ඔය මේ මේ අපේ ප්‍රශ්න කියන දේවල් අත්තරලා කෙලින්ම මේ එමු සටනට. එතරම් මේක අපි අපේ ලංකාව මේ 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 මිනිස්සු අනිත් මිනිස්සුන්ට වඩා ඔය හොරුන්ට වඩා අවුරුදු 200ක් අතර මේක කඹුරලා තියෙනවා. මේ මිනිස්සුන්ට සාධාරණ ඉෂ්ට වෙන්න ඕන. දේවල් හම්බ වෙන ඒව ඔක්කොම කරන්න ඕන. හැබැයි ඒකට අපි ඔක්කොම එක ජාතියක් වෙන්න ඕන. ඒ ජාතිය හදමු. එතකොට මේ මේ ආපහු මුංගෙන් නම් ඉල්ලුවාට මුං එක කේබල් කරලා කොච්චරවත් හම්බෙන්නේ නැහැ. මුංගේ මූලිකම අරමුණ මේ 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 ලංකාවේ ඉන්න සාම්ප්‍රදායික මිනිස්සුන්ගේ පැවැත්ම අහෝසි කරලා මේ මිනිස්සු මරලා දාලා ඒ ඩන්ටික අත්පත් කරන. එතකොට ආපහු හිතන්න ඕනේ නැහැ මේ අවුරුදු 200කට මෙහෙන් ආපු මිනිස්සුන්ට මොකද මුං කරන්නේ කියලා. කරන්න එකම දෙයයි මරණ එක විතරයි. මරනවා මේ නූගත් කරනවා උන්ගේ වහල්ලු කරනවා. ඕකනේ කරන්නේ. දැන් ඕකට විරුද්ධව අපිට තියෙන එකම අවිය තමයි අධ්‍යාපනය. කොහොමද අධ්‍යාපනය තියෙන්නේ? ඒ වගේ මාර්ගයකින් මේ මොකද මේක මේ රිවොලූෂන් එකක් කරන්න බෑ මේ සමාජයේ. මේ සමාජයේ රිවොලූෂන් එකක් වෙන්නේ කල්චරල් විදියට උනොත් විතරයි. එතන ඉහාට තමයි රිවොලූෂන් එක වෙන්නේ. ඉස්සෙල්ලාම කල්චරල් රිවොලූෂන් එකට යන්න ඕනේ. ඒකට අපි ඔක්කොම මේක ඔක්කොම අමතක කරලා අපි ඔක්කොම මිනිස්සු කියලා මේ සිංහල දෙමළ උඩරට කඳුරට එක්ව මෙව මුකුත් නැහැ. ආයේ මේ අර බැටිකොලෝ යාපනේ වුණ නැතුව මේ එක ජාතියක් හතන්න ඕනේ. අජිත් සහෝදරයා මේ අදහස නවමු අදහසක් නෙමෙයි. ඔය ඉදිරිපත් කරන අදහස. ඔව්. ඒ කියන්නේ දෙමළ බුද්ධිමතුන් මාක්ස්වාදී බුද්ධිමතුන් එක පැත්තකින් සහ දෙමළ ලිබරල් බුද්ධිමතුන් ඔය අදහස ප්‍රතික්ෂේප කරලා තියෙන 70 දශකයේ විතරයි. ඒ කියන්නේ මේක අපි පළවෙනිද පිළිගත යුතුයි මේ අයට වෙනම කල්චර් එකක් තියෙනවා කියන එක. අනිවාර්යෙන්ම. අද ෆයිට් කරන්නේ මේ මහා සටනේ අපි පොදුවේ ෆයිට් කරන අතර අපිට පුළුවන්ද අපේ අනන්‍යතාවයේ තියෙන ප්‍රශ්න ටික මේ මහා සමාජයට කියන්න කියන එකත් එක්ක. මහා සමාජයට කියන්නේ නැහැ. ඔය සමාජයට උගන්වන්න ඕන. ඔය සමාජයේ මිනිස්සු වහල් වැඩක් නේ කරන්නේ. මේ ඔය සමාජය විතර නෙවෙයි සිංහල සමාජයේ ඔය හැම සමාජයේ මිනිස්සු බෞද්ධයක් කරන වහල් වැඩ. එතකොට මේක කල්චරල් රිවොලූෂන් එකකට යන්න තියෙන්නේ. ඒකට නම් අධ්‍යාපනයේම තමයි තියෙන්නේ. එතනින් මෙහාට නම් විකල්පයක් නැහැ මචං. මේ එතනින් මෙහාට මේ අපි නිකන් පක්ෂ හදාගෙන ඌව කරගෙන මුංගේ නාට්‍යයේ ප්‍රතිපත්තිය වෙලා මැරලා යන්න නැති වෙන්න අපි වැඩක් කරමු. පක්ෂ මචං මෙතන අදාළ නැහැ. නමුත් දෙමළ ජනතාව අතර වුණත් මචං. මොකද්ද බං දෙමළ ජනතාව මේ මිනිස්සුනේ බං. කෙනෙක් කතා කරේ මම කතා කරනවා. නෑ එහෙම බෑ. සිංහලෙන් කියලා දෙන්න වෙන දෙයක්. මම ඊට මාස දෙකකට එකහමාරකට ඉස්සෙල්ලා රාගල පැට්ටි පොලිමේ හිටියා. තෙල් පොලිමේ, භූමි තෙල් පොලිමේ දවස් එකහමාරක් හිටියා. මම ඇරෙන්න සිංහල මිනිස්සු 10කට අඩු සංඛ්‍යාවක් තමයි පොලිමේ හිටියේ. ඔව්. රාගල. මට කියහන්කො මොකද්ද කියලා ප්‍රශ්නේ එතකොට. මොකද්ද ප්‍රශ්නේ එතන? තෙල් පොලිමේ මිනිස්සු හිටියා. ඉතින් ඒකද සිංහලද දෙමළද මොකද්ද කියන්නේ? මොකද්ද ප්‍රශ්නේ? යකෝ මම ඒකට 10කට මේ මොහොතේ ලංකා භූමියේ හුස්ම ගන්න මිනිස්සුන්ගේ හෘද සාහසය පිළිබඳ ප්‍රශ්නයක් තියෙනවා. අපෝ සිංහල දෙමළ මේ වතු එහෙම එකක් නැහැ. මේ මිනිස්සු ඔක්කොම එකයි. ඒක පිළිගන්නේ මිනිස්සු අපි ඔක්කොම එකයි. සිංහලද දෙමළද වගේ නෑ. මේ මිනිස්සු මේ අවුරුදු 200ක් කඹුරලා තියෙන්නේ මුන්ට කඹුරු ලාන්තෙමට ඉඳ බින් අඟලන්න නැතුවලා තියෙනවා. ඒතකොට මේක මේ ආපහු බෙදිලා මේ සිංහල මිනිස්සුන්ට වෙනම එකක් එහෙම එකක් නෑ බං. මේ පවුල් පැලැන්ති පාලනය සම්පූර්ණයෙන්ම මේක මේ ඔක තමයි ඇත්ත අදහස. ඇත්තට හරි, එමාට ප්‍රශ්නයක් තියෙනවා.
ප්‍රශ්නයක් තියෙනවා කියන්නේ අපි තුම ගෝල් ෆේස් එක කියලා ගෝල් ෆේස් එකේදී අපන් ගෝල් ෆේස් එක ගන්න නම් මට නම් වෙන විවේචන ගොඩාක් තියෙනවා මට ඔව් හරි ඒක නම් මම හිතන්නේ ගොඩාක් වැඩ තියෙනවා හැබැයි හැබැයි දැන් අපි ඔයා හිතන්නේ මේ ඔක්කොටම එක එක විදිහට මේ ප්‍රශ්න බලපනවා කියලානේ අපි හිතනවා එහෙම බලන්නේ නැහැ මචං. අජිත් කියන එක ඇවිල්ලා මේ මේ ලොකු ඒ කියන්නේ මේ ඒ සිට බී දක්වා ගිහම ඉවර වෙන එකේ අජිත් ඒකේ ඉඳලා බී දක්වා ගිහින් කියන කතන්දරය ඔය තියෙනවා. දැන් මේ මේ මෙතනයි කතා කරන්නේ ඒ තාම ඒ තැන ඉන්නේ. උඹ ඒ සිට බී දක්වා ගිහින් ඒක ඇත්ත. ඕක තමයි ඇත්ත. හැබැයි දැන් ඔහොම කියලා ගත්තට මේ වැඩ කරනකොට බෑනේ දැන් අපි ගෙදරක් ගත්තත් ශාලයක් තියෙනවා කාමර තියෙනවා. ඇයි අපි තව කාමර වෙන් කරගෙන තියෙන්නේ? අපිට නිදාගන්න වෙනම කාමරයක් ඕනේ. උයන්න වෙනම තැනක් ඕනේ. එහෙනම් තමයි මේ තැන් තැන් වෙන් කරගෙන තියෙන්නේ. එතකොට මේ ප්‍රශ්නෙත් අපිට හරියට ගමන් කරන්න නම් මේ වෙන් කරගත්ත තැනක වැඩ කරන්න ඕනේ. අනිවාර්යයෙන්. කෑම මේසෙද නැත්නම් ලිපේද නැත්නම් ශාලේද ඇඳ උඩද දැන් අපිට ඒ තැනක් හොයාගන්න ඕනේ. දැන් ඔය උඹ ඔය කියන්නේ මුළු ගෙදරම. උඹ මුළු ගෙදරම ගැන කතා කරන්නේ. ගෙදරම කියන්නේ මේ වෙලාවේ හුස්ම ගන්න මේ මහවුල මේ මාතෘභූමිය මේ කවින්න මේ ඔක්කොම එකයි. ඒක කතා කරුවට අපේ වැඩ කරන්න යනකොට කොතොර ගන්න වෙනවනේ තැනක්. නෑ නෑ ඒකට මුන් මෙලවන්න මේක දැන් අපි කවුරුවත් හැංගීමෙන් අරගෙන මේකට උත්තර හොයන්න බෑ. මොකද ඒක අපි කරපු වැරද්දක් නෙවෙයි. අපි ඒකට මේ අපි වික්ටිම්ස් ලා වෙලා ඉන්නේ නේ. එතකොට ඒකට අපි උදව් අපි ඒක ඔළුවෙන් කල්පනා කරන්න ඕනේ. නෑ දැන් ඒක තමයි අරයා දැන් අර කවුද මහේන්ද්‍ර නයියා කිව්වනේ අරගලේ දැන් කිව්වනේ. දැන් ඒක මට තේරෙනවා. ඒක හේතුව එයා කියන්නේ ඇවිල්ලා දැන් ඔය ටයිම් එකේ මෙයා ගියෝ අරගලේට මෙයාව එහෙම අරස් කරන්න එක ලොකු වැඩක් නෙමෙයි. මේකලන්ට හැප නැහැ. ඒක මට තේරෙනවා. ඒක සිංහල මහේන්ද්‍ර කොත් මේ නෑ නෑ මේ වෙලාවේ මේ අර මේ කපු ඉස්සරහට දාගෙන ඉස්සරහට යන එක නෙමෙයි. ඔළුවෙන් ගහන්න ඕන වැඩ. ඒක තමයි. ඒක එයා කියනවා. අජි සෝදරා. මට වෙලාවක් දෙන්න මොකද? අජි සෝදරා. එහෙමයි. දැන් මේමයි දැන් ප්‍රශ්නේ දැන් අපි ඉතරම කරේ අර වමේ දේශපාලනේ තුලා හා ලාංකික දේශපාලනේ තුල එමදාම කරේ අර පොදුභාවය ඇති කිරීම සඳහා අනිත් එක මේ පසුබෑමට ලක් කිරීම යටපත් කිරීම මෙතන තියෙනවා විශේෂයෙන්ම දැන් පොදු සටනක් තියෙනවා ඒක කවුරුත් පිළිගන්නවා ඒ වුණාට පොදු සටන තුල තව මිනිස් කොටසක් ජන කොටසක් ඉතා බරපතල දේශපාලන ආර්ථික දේශපාලන අර්බුදයට දේශපාලන මර්ධනයට ලක්වමින් ඉන්නවා ඒක පිළිගත්ත නැත්නම් අපිට ඉදිරියට යන්න බෑ දැන් අපි පොදුවේ දැන් මේ ඕල් බේස් අරගලේ ගත්තාට පස්සේ ඔයා හරියට මේ අධ්‍යයනය කරලා බලන්න කොච්චර ප්‍රමාණයද උතුරු නැගෙනහිර හා කඳුකර ජනතාවගේ සහභාගීත්වයේ තිබ්බේ කියන එක. ඒකට තියෙනවා හේතුවක්. ඒක අපි පිළිගන්න ඕනේ හේතුවක්. අනිවාර්යම ඒක අපි නිරීක්ෂණය කරලා පිළිගන්න ඕනේ. ඒක ඇයි එමු උනේ? ඇයි උතුරු ජනතාව උතුරු නැගෙනහිර ජනතාව මීට අවුරුදු 10-12කට කලින් ආයුධ සන්නද්ධව නිතර සටන මේ ජනතාව. ඒ වුණාට ඒ මිනිස්සු අයි මේ සටනට සහභාගී වුණේ ඇත්තේ. මේ අද වෙනතුරු අපේ සටන තියෙන්නේ එතන. ඊට පස්සේ ඕනම ආර්ථික ගැටලුවත් එක්ක දැන් මේ ඉදිරියේදී මේ කෝල්පේස අරගලයක කලින් ගියොත් අපි 2022-21 කාලෙට ගියොත් ආපු අධ්‍යාපන ප්‍රශ්නය පෝර ප්‍රශ්නය ගොවින්ගේ ප්‍රශ්නය ඒ කිසි ප්‍රශ්නයකට උතුරේ ජනතාව මැදිහත්ුන් නැත්තේ ඇයි කියන කාරණා අපි තේරුම් අරගෙන තියෙනවාද ඉන්නවාද කියන කාරණා ඇයි ඇයි අපි ඔයා කියනවානේ දැන්
අපි මේක තන තියෙන පොදු ප්‍රශ්නයක් පොදු ලාංගික ප්‍රශ්නයක් කියලා. අයි ලංකාවේ ජීවත් වෙන තවත් ජන කොටසක්. ඒකට සහභාගී වුනේ නැත්තේ ඇයි කියන කාරණාව. එතන තමයි කියන්නේ ඒක නම් අහන්න පුළුවන්. නෑ නෑ පොඩ්ඩක් මං කියලා ඉවර වුණාට පස්සේ ඔයා කියන්න ඔයා. ඊට පස්සේ මේ ඒක තියෙන සාධර එතන පෑදිලියම තියෙනවා ජනවාරික ගැටලුවක්. ඒ ජනවාරික මර්ධනයක් තියෙනවා. ජන අර ජාතික මර්ධනයක් තියෙ ජාතික ජන කොටසක මර්ධනයක් තියෙනවා. ඒක පිළිගත්තේ නැත්නම් ඒක ඒ වෙනුවෙන් අපි විශේෂ අවධානයක් යොමු කරේ නැත්නම් අපිට බෑ ඔයා කියන පොදු කාරණාවට එක් කරන්න. අසුවතර එතකොට අපිට තියෙන්නේ විශේෂයෙන්ම දැන් කඳුකර ජනතාව දැන් අපි විශේෂම අද සාකච්ඡාට ගත්තේ කඳුකර ජනතාව. ඔව් ඊට පස්සේ මෙතන තියෙන්නේ ඕනම මේ මේ සටන තුල මේ ගත්තේ නැති නැත්නම් ඒ ඉදිරියට ආපු නැති ප්‍රශ්නයක් තමයි අර අර මම කියපු කරුණු ටික. ඒින්ද අපි ඔච්චර මේ උඩින් නම් ලාංගික ප්‍රශ්නයක් නැත්නම් ලාංග ජනතාව කියලා කිව්වට අර අර මිනිස් කොටස අර ජන කොටස මේකට එක්කතු වෙන්නේ නැහැ. ඒ තමන්ගේ ප්‍රශ්නය ගැන කතා කරන්න නොකරනවා. දැන් කඳුකර ජනතාවගේ ප්‍රශ්නය ගැන කතා කරන්න නොකරොත් ඒ මිනිස්සු මේ සටනට එක්කතු වෙන්නේ නැහැ. මේක අපි පොළවේ ඉඳන් කතා කරන අපි ඒ සටනත් එක්කත් ඉන්නවා ඒ ජනතාවත් එක්කත් ඉන්නවා. මම ගත්තොත් ඔයාලා දන්නවා විශේෂයෙන්ම මං උතුරු නගරේට නියෝජනය කරනවා කඳුකරත් නියෝජනය කරනවා දේශපාලන පක්ෂයක් විදිහට. ඒ අදහස දෙකම මං නියෝජනය කරන තමයි මෙතන කතා කරන්නේ. එතකොට අපි අපි විශේෂයෙන්ම අපි අපේ වාගේ කට්ටිය තේරුම් ගන්න ඕනේ යූරියා කතා ඒ ඔයා කියන්නේ ඔයා කියන්නේ. එතකොට මට මං කියන්න ආවේ දැන් අපි අපි වගේ අපි ඉදිරියේ ඉන්න දේශපාලන දැන් මෙතන ගැටලු කීපයක් තියෙනවා. විශේෂයෙන්ම දේශපාලන පැත්තේ තියෙන ගැටලු තියෙනවා. ජේවීපීකේ මතයක් තියෙනවා. වමේ වෙනත් කණ්ඩායමේ මත තියෙනවා. ඒ වුණාට මේ අරගලය යම්කිසි දුරට ඉදිරියට අවිලා තියෙනවා. අනිවාර්යයෙන්. ඒ වුණොත් නමුත් නමුත් අපිට තියෙනවා මේ මේක ඉදිරියට ගෙනියන්න ඕන නම් මේක අරගලයක් බවට නැත්තම් විමුක්තියක් බවට මේ පොදු අරගලයක් බවට ගෙනියන්න ඕන නම් ඒ ලංකාවේ තියෙන අනිත් මිනිස් කොටස අපි පොදුවෙන් ගහන්න බෑ. මේකට මොකට පොදු ප්‍රශ්නයක් තියෙනවා ඒඳ අපි සටන් කරනවා කියන අර පොදු මතය ගහන්න බෑ. ඒක මේ වෙනතුරු දුරවල වෙලා තියෙනවා. ඒඳ අපි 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 සාකච්ඡාට ගන්න ඕනේ කරුණු තමයි අපි තේරුම් ගන්න ඕනේ කරුණ මෙතන ජන කොටස් ඉන්නවා ඉස්ලාම් මුස්ලිම් ජනතාව ඉන්නවා ඒ වගේම සිංහල ජනතාව අහා දෙමළ අහා කඳුකර කියන ඒ ජන කොටස හතරක් තියෙනවා. ඒ ජන කොටස හතරෙන් ප්‍රශ්න පොදු ප්‍රශ්න තියෙද්දී තව විශේෂ ප්‍රශ්න කීපයක් තියෙනවා. විශේෂ ගැටලු කීපයක් තියෙනවා. ඒක ස්මතු කර නැතුව ඒක මූලික කරගෙන නැතුව අපි පොදු භාවයක් නැහැ මේ ජේවිපීට වැරදුන තැන ඒක තමයි විශේෂම කියන්නේ ජේවිපීට වැරදන්නේ එතන තමයි. ඒගොල්ලෝ කියනවා අර පන්දිම අරගලේ වුණොත් ඔක්කොම විසඳනවා කියලා. ඒක තමයි වැරදිච්ච තැන. අපි තේ වැරදි කරන්නේ නැතුව අපි පොඩ්ඩක් තේරුම් ගන්න උත්සාහ කරමු. මේ මේ ජන කොටසට ස්ථාම් මුස්ලිම් ජනතාව ගත්තාම ඒගොල්ලන්ට තියෙනවා විශේෂ ප්‍රශ්න. ඒ වගේම කඳුකර ජනතාවට මේ වෙනතුරු ප්‍රවේශි භාවයක් නැහැ. ඒක පිළිගන්න ඕනේ. එතකොට ඒක ආකඩ දාලා අපි යන්න බෑ. ආකඩ දාලා මේ අරගලයට යන්න බෑ. එතකොට ඒක ඒකත් එක්ක තමයි මේ අරගලයට අපි සම්බන්ධ වෙන්නේ කියන කාරණාව. ඒ වගේම උතුරු නැගෙනහිරට තියෙනවා තව වෙනත් ප්‍රශ්න ඉඩම් ප්‍රශ්න තියෙනවා. ඒගොල්ලන්ගේ දේශපාලන මර්ධනය තියෙනවා. ඒ වගේ ඒක ඒක අහකට දාලා අපිට කියන්න බෑ සහෝදරයා. පොදුවෙන් අපි ලාංගික ජනතා විදියට සටන් කරමු කියන පොදුභාවය ඒක අහකට දාලා හදන්න බෑ. ඒකයි මම කියන්නේ. අපි පොඩ්ඩක් ඒ ඒ ඒ තැනින් නම් සාකච්ඡා කරමු. උදේ සහෝදරයාගේ අදහසත් එක්ක යන්න පුළුවන් කියලා මම හිතන්නේ පොඩ්ඩක් ආ. මම යනවා. අම්මට සිරි. මගේ යන්න බෑ වගේ කතාවක් නේද? එහෙමද? නෑ යන්න පුළුවන් ඒක. නෑ ඒක නේ. මගේ අත්දැකීම. මේ අජිත්. සහෝදරයා උඹ ඉන්නේ ඉතාම මානසික හැඟීමක. විප්ලවීය වගේම මානසික හැඟීමක ඉන්නේ අපි හැමෝම එකයි කියන තැන. ඔව්. මෙතන තියෙන භෞතික ප්‍රශ්නේ ඕක නෙමෙයි අපි. උඹ මම කියන කාරණා පිළිහෙන්නේ නැහැ. 10ක් විතර ඕක එක්ස්ප්ලেইন කරනවට අහගෙන ඉන්න බෑ. මම කියන්නම් භෞතික ප්‍රශ්නේ මොකද්ද කියලා.
නෑ පොඩ්ඩක් ඉඳහංකො මං කියන කාරණේ අහපංකො. මම බොට කිව්වා රාගල මචං තවුම යටිපැත්තේ හේරත් පුරයි මොකද තව පුරෙකු තියෙනවා මචං. තවුම යටිපැත්තේ. ඒ කියන්නේ ගේවල් 100ක් විතර එක පැත්තක තියෙන තව 100ක් විතර තව පැත්තක තියෙන ඒ කට්ටිය සිංහල. ඔව්. මමත් එක්ක මචං හැම කෙනෙක්ම ලාම්තිල් පත්තු කරනවා. ලාම්පුත ලිපට දාන්නුම වෙන දරට ලිපට කුස්තියට ඒ හැම දෙයකම ලාම්පුත ලෝණ. ඔව්. මම කියන ප්‍රායෝගික කාරණය. මම මචන් දවස් රෑ 12 ඉඳලා පස්වෙන්ද දවල් 9:00 විතර වෙනකන් ජේසිල්ලන්ගේ තාත්තගේ මරණ දවසේ ගිහිල්ලා හිටියා. මම හිටියේ මචන් මමත් එක්ක සිංහල 10ක්වත් අර ලාම්පුතල් පොලිමේ හිටියේ නෑ. right. මම හිටියේ 420 ගානකට විතර නම්බර් එකකට. මම හිතන්නේ ඔතන මෙහෙම අපි අපිට මේ සංවාදයේ ඉස්සරහට අර යනවා මෙහෙම හැමෝටම විවිධ අදහස් තියෙන්න පුළුවන් ඒකට අපි ගරු කරන්න ඕනේ ඔව් ඔව් හරි හරි ඒක තමයි අපිට දෙන්න ගන්න ඒක තමයි දැන් මමනේ මේකේ මේ කෝඩිනේටර් මම කෝඩිනේටර් ඔව් හරි හරි අනේ වර්ගිය ආපහු විනාඩි 40 ඉවරයි අයත් කාලේ ඉවරයි අයත් අලුතෙන් ගන්න වෙනවා තාවිනාරි 10ක් තියෙනවා. මම ඒක යන්න. ඔයාලා කියන්න. මට විනාඩි 5ක් ගියා. පොඩ්ඩක් ඉන්න. පොඩ්ඩක්. දැන් ඔවා කීපයකට දැන් උදේ අය කියයි විනාඩි 10 ඉන්න. පොඩ්ඩක් පොඩ්ඩක් හිතා. දැන් ඔබට දෙන්නම් හිතා මම මේක සාරාංශ කරලා. ඔබත් එන්න ඕනේ. ඔබ හිතන්න ඉන්න මේ නැත්නම් ඒකට මේ. හරි. දැන් මෙතන මෙහෙමයි. දැන් අපි අතර දැන් අපි මෙතන 5 දෙනෙක් 6 දෙනෙක් ඉන්නවා නම් 6 දිනෙකුගේ අදහස් තියෙන්න පුළුවන් ඒක කිසි ප්‍රශ්නයක් නැහැ. ඔව්. ඒක අපි පිළිගන්න ඕනේ. එකක්. ඒ අදහස තම තමන්ට තියෙන අදහස අපි පිළිගන්න ඕනේ. එතකොට හැබැයි ඒක අපි පිළි අරගෙන තමයි මෙතෙන්ට මේ සාකච්ඡාවට එන්නේ ඇවිත් තියෙන්නේ. එතකොට දැන් අපි හැබැයි ඔක්කොටම ඕනේ මෙතන මේ විවිධ අදහස් අපි ඔක්කොම තියාගෙන අපි මේ එකක් වෙනුවෙන් පොදු දෙයක් කරන්න ඕනක්ම තියෙනවා. අපි ඔක්කොටම විවිධ ඔක්කොම විවිධ අදහස් තියෙන හැබැයි අපිට ඔක්කොටම එකතු වෙලා පොදු දෙයක් කරන්න ඕනේ. ඒ පොදු දේ කොතනින්ද දැන් තාම පටන් ගන්න නැහැනේ. දැන් අපි ඔක්කොම එක එක විදිහට එක එක දේවල් ගොඩාක් කරනවා. මහේන්ද්‍රල් කරනවා, නියාල් කරනවා, ප්‍රියන්ත කරනවා, මම කරනවා, අජිත් කරනවා, ජගන් කරනවා, අපේ අනිත් සහෝදරයා මොහන් සහෝදරයා කරන ඔක්කොම කරනවා. හැබැයි දැන් ඒ කරන ගමන් තමයි දැන් මේ කතා කරන්න හදන්නේ. අපි ඔක්කොටම පොදු වෙලා දැන් මොකද්ද කරන්න පුළුවන් කියලා. දැන් අජිත්ගේ මාතෘකාවට ගියොත් අපි මම මුලපිරීමක් විදිහට මම කියන්නේ දැන් අජිත් කියන්නේ කාරණාව පදනම් කරගෙන අපි මේකට අප්‍රෝච් ඇතුල් වෙනවා නම් ඒ කියන්නේ ලංකාව මගේ යෝජනාව ලංකාව කියන එක නෙවෙයි. දැන් මෙතන අපි එකතු වෙලා ඉන්නේ මේ අපි කතා කරන්න හේතුනෙත් වතු කරේනේ. අජිත්ගේ අදහස පදනම් කරගෙන කොහොමද වතු කරේට මේක ඇප්ලයි කරන්නේ? කියන එක තමයි ඒකට ඒක කොහොමද එහෙමනම් A to ABC කියලා කොහොමද අපි පටන් ගන්නෙ කියන එකට අපි විශ්ය කරගන්න පුළුවන් අදහස් කොහොමද දැන් එතකොට මේ පරණෙව්වාවත් ඉස්සරන් නෙවෙයි මේ වැඩක් කරන්න කොහොමද මොකද්ද කරන්න පුළුවන් කියන එකට යෝජනා ඉදිරිපත් වුණා නම් හරි නෑ වැඩක් දැන් වැඩේ තියෙන්නේ මේකනේ වැඩක් කරන්න අපි මේ සමාජ තත්ත්වය තේරුම් ගන්න තියෙන්නේ මොකද්ද මේ තියෙන සමාජය කියන එක ඒක තේරුම් ගන්න තු වැඩක් කරන්න බෑ වැඩක් කරන්න ගියොත් එහෙම ඉතින් හරි උඹ තේරුම් ගන්න තියෙන එක ඔව් අපි මෙතන ඉන්න හැමෝම පිළිගන්නවා එතකොට දැන් එක එක්කෙනා එක එක මට්ටමින් තේරුම් ගන්න දැන් උඹ තේරුම් ගන්න විදිහෙන් කියන්න බෑ අනිත් කෙනාට ඒ විදිහට තේරුම් ගන්න එතකොට ඒක තමයි අර නැවතර ෆැසිස්ට් වගේ නෑ ඉතින් මම දැන් මං 3-4 දෙනෙකුට ඉඳ දුන්නානේ මෙතන මෙතන ඉඳ දෙන්නේ ඒක නෙවෙයි අදහස තමයි ඉතින් මට අදහස කියන්න chance කම්බුරු නෑ කියලා මං හිතනවා ඉතින් ඔය ඒක ගියපයි ඒක ඔව් ඉස්සලා ඔබ තමයි වැඩිම කතා කරේ මම මේක දිනවනේ රෙකෝඩින් දිනවනේ හරි බලන්න දාලා ඔව් ඔව් නෑ ඔයාගේ අදහස් උත්තම කියන්නේ ඉවරයි මගේ නෑ
බලමු හෙට බලමුකෝ ඔබ මේ අපි මේකෙන් ඉන්නවා හැබැයි මේ මේ දැන් මේ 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 මිනිසුන්ගේ ටයිම් එකට අපි සාධාරණයක් කරන්න ඕනේ ඒකෙන් හින්දවත් අඩුම ගානේ මට දෙන්න පුළුවන් ද විනාඩි 5ක් 6ක් ඔව් දැන් මේ දෙවනි රවුම මේක ඒකත් එන්නේ මගෙන් ඉල්ලන්න ඕනේ ඈ මම කොහෙද බමු දෙන්න පුළුවන් ඒක මේක දෙවනි රවුමනේ නෑ නෑ මම දැන් 3 4 ඔතක් ඉල්ලනවා පොඩි chance එකක් නෑ දැන් තව විනාඩි කීයක් තියෙනවද මේකේ පෙන්නන්නේ නැහැ අපි විනාස තව කට් කරලා ගන්න දෙනවා. ඔව් එතකොට ගත්තම කට් වෙනකන් ඉඳලා අජියර දෙන කට් වෙනකන් ආ හරි ආයතකම් කතා කරා කියලා. ආ හරි. දැන් මචං මේක මේ අපි ලංකාවේ ප්‍රශ්නේ කියලා මොකද්ද හඳුනාගෙන තියෙන්නේ? මේ ඔය පාලකයෝ ලංකාවේ සිංහලද දෙමළද මුස්ලිම්ද කියලා නෑ මේ ඉන්න ජාත් මිනිසු ටික සාම්ප්‍රදායික මිනිසු ටික මරණ ව්‍යාපෘතිය කියන්නේ. මේක නම් භෞතිකය එතකොට අපි මේකට නෙමෙයිද පොලිටිකල් එක තෝරන්න ඕනේ. එතකොට මේ ආපහු ගිහිල්ලා මේ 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 අර එක්කොල්ලොන්ගේ මේ එහෙම එකක් නැහැ. මේ මිනිස්සු අපි ඔක්කොම එකයි. මෙතෙන් නෙන්න ඕන ඒකට එක විදියට සම්බන්ධ වෙන්න ඕන. මේක අපේ රට, අපි හුස්ම ගන්න රට, මේ මොහොතේ හුස්ම ගන්න රට, අපේ අත්තල මුත්තල මොකව වුණත් අපිට අදාළ නැහැ. උන් වහලු වෙන්න ඇති. හැබැයි අපිට වහලු වෙන්න බෑ කියන තැනකට එන්න ඕන අපි. එහෙම නැතුව මේ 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 ආපහු උන් එක ඩීල් ගහලා මේ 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 අපේ පැවැත්ම ස්ථාර කරන්න බෑ. උන්ගේ උන්ගේ අරමුණම ප්‍රධාන පොලිටික්ස් එක තමයි අපේ පැවැත්ම අහෝසි කරන එක. ඒතර අපි දැනගන්න එපා අපේ පැවැත්ම ස්ථාර කරන විදියක් හදන්න. මේ මේ ಜಾති අනම්මනම් එහෙම එකක් නෑ මිනිස් ಜಾතිය. එච්චරයි. ආය සිංහලද උඩ රටද පහත රටද අනම්මන එකක් නෑ මිනිස් ಜಾතියක්. මේ මොහොතේ මේ මහ පොළවේ හුස්ම ගන්න අපි ඔක්කොම මිනිස්සු එකයි. එතකොට අපව බෙදන්න දෙයක් නැහැ. දැන් මේකේ තියෙන බෙදන්න තියෙන්නේ බලය විතරයි මිනිස්සුන්ට. ඒ කියන්නේ අඩුම ගානේ ග්‍රාම සේවක වසම ගානේ බලය බෙදන්න ඕනේ. එතකොට ඉවරයි මේ ප්‍රශ්නේ. එතකොට මේ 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 මෙහෙම මුන්ට මේ මේ කීපදෙනා පවුල් කීපයට මේක මේ කරන්න බෑ. එතකොට ඔහොම ලොකු ප්‍රශ්නයක් එන්නේ අපි ඔක්කොම එකට මේ මේ එකට ජීවත් වෙලා මේක ඇවිල්ලා මේ මහ පොළවේ ජීවත් වෙලා ජීවිතේ විඳලා මේ දැන් මිනිස්සු ලංකාවේ ජීවිතේ කවුද විඳින්නේ කියන්නකො දුවනවා ඒ හැම කුච්චලයම ඔය බහුතරයක් කුච්චලෝ මේක වෙනස් කරනවා ඔහොම වෙනස් වෙන්නේ නැහැ ඒක සාමාන්‍ය දත්තයක් හැබැයි මේක අපි වෙනස් කරන්න ඕනේ මේ තරගේ නතර කරන්න ඕනේ මේ තරගේ නතර කරලා අපි ඔක්කොම මිනිස්සු වෙන්න ඕනේ අජිත් සහෝදරයාගේ හියුමන් අදහස මේ අපි කාටවත් ප්‍රශ්නයක් නෑ පොදු අරගලයක් අද තියෙනවා අපි ඒ අරගලේ පොදුවේ ගන්නවා අපි ඒ පොදු අරගලයට පොදුවේ සහභාගී වෙනවා අනිවාර්ය අද සාකච්ඡාව තියෙන්නේ ඒක ගැන නෙමෙයි. ආ මේ පොදු අරගලය තුල කොහොමද වතුකම් කරු දෙමළ ජනතාවගේ අයිතිවාසිකම් වෙනුවෙන් අණක් ඉදිරිපත් කරන්නේ? ඔවුන්ට ප්‍රශ්නයක් තියෙනවා ඔවුන්ගේම වූ දෙමළාට දෙමළාගේම වූ ප්‍රශ්නයක් තියෙනවා සිංහල භාෂාවෙන් කියනවනේ. ඒ පොදු මහා සටන තුල කොහොමද මේ දෙමළාට දෙමළා වූ ප්‍රශ්නය වතුකම් කරු දෙමළාට වූ ප්‍රශ්නය අපි ස්ථානගත කරන්නේ ඒ කියන්නේ අපේ බුද්ධිමය සංවාදයේ තුල. ඔව්. අනිත් එක දෙමළ වතුකම් කරු ජනතාවට අර අපි කියන තොණ්ඩමල්ලගෙන් අයින් කරන්න ඕනේ නම් තොණ්ඩමල්ලගෙන් විතරක් නෙමෙයි අනිත් පෙරේ හිටින මහා කණ්ඩායම් වලින් අපි විතන් වෙන්න නම් අපිටම වූ වැඩ පිළිවෙලක් තියෙන්න ඕන. ඔව්. අනිවාර්යයෙන්ම අපි කොහොමද ප්‍රවිෂ්ඨ වෙන්නේ? ඒක ප්‍රායෝගික කරන්නේ කොහොමද කියන එක තමයි අජිත් අපේ අදහස. ඔබගේ අදහස පිළිගන්නවා. ඒ පිළිගන්නේ ඔයා කියන තැන ඉඳලා නෙමෙයි. ඒ කියන්නේ තව අවුරුදු 100ක් විතර ගියාම ලංකාව තියෙන තැන. නෑ. ඒ අවුරුදු 100ක් යන්න ඕනේ නෑ මේක එකයි කියන්නේ මේක ඇවිල්ලා රිවොලූෂන් එකක් නෙමෙයි රිවොලූෂන් එක තියෙන්නේ කල්චරල් සංස්කෘතික විප්ලවයක් තියෙන්නේ
එහෙම නැතුව මේ සංස්කෘතික සමාජය බලනවා. ඒක අපි තේරුම් ගන්න ඕන මොකද්ද මේ සමාජයේ වෙන්නේ කියලා. උඹ සංස්කෘතික විප්ලවය ගන්න නැතුව උත්සාහවන්ත බෑ. උඹ සංස්කෘතික විප්ලවයක් කතා කරන මේ සිංහල මහා ජාතිවාදයේ අදහස් මත ඒක උඹගේ මොකද්ද? ඕක ඔය කියන අදහස අජිත් මීට අවුරුදු 20කට 30කට ඉස්සෙල්ලා සිංහල මහා ජාතිවාදී මාක්ස්වාදී පක්ෂයකට ජීවිතයක අදහස ඉන්නේ. ඒක දෙමළ ජනතාව දන්නවා. වතුතන්ක දෙමළ ජනතාව. දෙමළ ජනතාව තුමුච්චාම ඉවරයිනේ. බං මොකද්ද ප්‍රශ්නේ? නෑ ඒක උඹයි කියන එක සම්පූර්ණ නෑ. මේ නෑ මාව නිකන් ජාතිවාදී කන්ටන නෑ උඹගේ නෑ උඹගේ අදහස ජයිපේ කියන්නේ ඕකනේ. මොකද්ද? ඔය අදහසනේ ජයිපේ කියන්නේ. මොකද්ද කියන අදහස? මහින්ද රාජපක්ෂත් එක්ක යුද්ධය කරනකොට ජයිපේ එක කිව්වේ ඕකනේ අදහස. දැන් නලින්ද සිල්ලා කියන්නේ තෝකනේ දෙමළ මිනිහට කියලා කිසි ප්‍රශ්නයක් නෑ. අපි ඔක්කොටම ප්‍රශ්නේ තියෙන්නේ අපි ඔක්කොටම ප්‍රශ්නේ මනුස්සයන්ට ප්‍රශ්නයක් තියෙනවා සිංහල ජාතිය ඔය උඹේ කියන එක ඇත්තට සරල නම් මේ අවුරුදු 30ක් යුද්ධ කරන්න ඕනේ නැහැ ඕනේ නැහැ ඉතින් යුද්ධ කරේ මුන්ගේ ගේම් වලට අහු වෙලානේ බං 1979 ස්වාධීන පන්තක එල්ලා ඊට පස්සේ යාපනයේ පුස්තකාලය ගිනිතිලා ඊට පස්සේ කල්ජූලිය කරලා ඒ මිනිස්සු යුද්ධ කල්ලු කරලා දකුණු මිනිස්සු පක්ෂ තහනම් කරලා උණුත් කැලේට තල්ලු කරලා මේ ගහපු ගේම් එක ඇනලයිස් වෙන්න නැත්නම් අපිට මේ භෞතිකේ තේරෙන්නේ නැත්නම් මචං එතනින් එහාට උත්තර හොයන්න බෑ මං කියන්නේ ඒකයි මේ ගේම් එක බලන්න තේරුම් ගන්න මේ අවුරුදු 74ක් තිස්සේ පාලකයෝ මේ මිනිස් ජාතියේ පැවැත්ම අහෝසි කරන්නේ කොහොමද කියලා තේරුම් ගන්න ඕනේ